පානදුර සුපර් ෆැෂන් කණ්ඩායමේ ගරු කළමනාකාරතුමන් ජනක පීරිස් මහතා අපේ ක්‍රීඩා ලෝලී මිතුපුතුනේ මේ සැහැල්ලු පන්දු ක්‍රිකට් කෙත අස්වාදන්නට විශාල මෙහෙවරක් සිදු කරනවා අපේ ක්‍රීඩා ලෝලී මිතුපුතුනේ. ඔහු සජීවීව තරගය නරඹන විට තමන්ගේ කණ්ඩායම පරාජයට පත් කර ප්‍රතිවාදීන් කුඩා ක්‍රීඩකයින්ගේ දක්ෂතා දැක ඔහු නිසැක වශයෙන්ම දුරකථන ඇමතුමක් ලබා දෙනවා. මෙහි අප හට ප්‍රිය ක්‍රීඩා ලෝලී මිතුපුතුනි, මේ තරග මාලාව මේ තරග මාලාවේ අනුශූරතාවය හිමි කර ගන්නා මුකිරියාව සුපර් යූත් කණ්ඩායමේ ක්‍රීඩකයන්ට ඔවුන් ජයග්‍රහණය කරන ලද මුදලින් රුපියල් 225,000න් මුදලින් රුපියල් 15,000ක මුදලක් පින්නමන ලෙස ඔවුන් අගයමි. නිසැක වශයෙන්ම ජනක පීරිස් මහතා ශ්‍රී ලංකාවේ අස්සක් මුල්ලක් නෑරව ක්‍රිකට් ක්‍රීඩාවේ උන්නතිය වෙනුවෙන් විශාල මෙහෙවරක් සිදු කරනු ලබනවා. නිසැක වශයෙන්ම ජනක පීරිස් මහතාටද ඔබ ස්තුතිවන්ත වෙනවා. මුකිරියාව සුපර් යූත් කණ්ඩායමේ නායකවරයා ඔබ සම්බන්ධ වන්න ඔබට හිමි මුදලින් රුපියල් 15,000ක් ලබා දෙනවා. පානදුර සුපර් ෆැෂන් කණ්ඩායමේ ජනක පීරිස් මහතා.